බෝධීන් වහන්සේට අෂ්ටපාන පූජා කිරීම. සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං අට්ඨපානේන සාදරං. ආයුබෝවන් හැම දෙනාටම මාගදී ක්‍රියේෂන්ස් YouTube නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. පාලි භාෂාව හැදෑරීම පිණිස පවතින මෙම නාලිකාව තුළින් අද දවසේ ඔබ වෙත අරගෙන ආවේ බෝධීන් වහන්සේ උදෙසා අෂ්ටපාන පූජා කිරීමේදී භාවිත කරනු ලබන ගාථා ධර්මයයි. ඉතින් මේ ගාථාව නිවැරදිව උච්චාරණය වෙන්නේ මෙහෙමයි. සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං අට්ඨපානේන සාදරං. ඒ ගාථාවේ නිවැරදි පද බෙදීම් අනුව අර්ථය ගන්නකොට පදයෙන් පදය අදහස මෙහෙමයි. ධම්ම රාජේන ධර්ම රාජානන් වහන්සේ විසින් සම්බෝධි මුත්තමං උතුම් සම්‍යක් සම්බෝධියට පත්තුං පත්වීමට සේවිතං සේවනය කරන ලද්දා වූ බෝධි රාජානං බෝධි රාජානන් වහන්සේ අට්ඨපානේන අෂ්ටපානයෙන් සාදරං සාදරයෙන් පූජේමි පුදමි. ඒ ගාථාවේ සම්පූර්ණ අදහස ධර්ම රාජයන් වහන්සේ විසින් උතුම් සම්‍යක් සම්බෝධියට පත්වීමට සේවනය කරන ලද්දා වූ බෝධි රාජයාණන් වහන්සේ අෂ්ටපානයෙන් සාදරයෙන් පුදමි.